ආයුබෝවන්, ආදරණීය දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් රංගන ශිල්පියෙක් වීමට, හොඳ රංගන ශිල්පියෙක් වීමට ආසාවක්, බලාපොරොත්තුවක්, සිහිනයක් තියෙන ඔබට ඉතාම වැදගත් වන පණිවිඩයක් තමයි අද මේ කියන්නම් කියලා හිතුවේ. විශේෂයෙන්ම අපි රංගනයේදී, රූපණයේදී අපේ රූපණ භාෂාව අතික්‍රමණය කරන්නට අපි තව ගොඩාක් දේවල් අපි හැදෑරිය යුතුයි. ඉතින් ඒ අතරිනුත් අභිරූපණය කියලා කියන්නේ හොඳ රංගන ශිල්පියෙකු වීමට සිහින දකින ඔබට ඉතාම වැදගත් වන කාරණයක්. විශේෂයෙන්ම අභිරූපණ ඒ විෂය සම්බන්ධයෙන් අපිට විධිමත් හැදෑරීමක් කරන්නට අවස්ථාව හම්බ වෙනවා බොහෝ අඩු. අපිට එහෙම අවස්ථාවන් මෑත කාලයේදී බොහොම විරලයි. ඉතින් ඒ අවස්ථාව ඔන්න උදා වෙනවා අප්‍රේල් මාසයේ 6 වෙනිදා. අපි දන්න හොඳ රංගන ශිල්පියෙක්, අති දක්ෂ රංගන ශිල්පියෙක්, ඒ වගේම ඔහු හොඳ ගුරුවරයෙක්. ඉතින් අපි ඔහු දන්නේ ප්‍රදීප් රාමවික්‍රම. අපි ආදරයට කියන්නේ මයිමා කියලා. ඉතින් මයිමා මේ සම්බන්ධයෙන් විධිමත් පුහුණුවක් තියෙන කෙනෙක්. ඉතින් ඔහු ආරම්භ කරනවා මයිම් විත් මයිමා 2025 අභිරූපණ පාඨමාලාව. මේක ලියාපදිංචි වෙන්න ඔබට අවස්ථාව තියෙනවා අප්‍රේල් මාසේ 6 වෙනිදා අපේ ගම පරිසරයට එන්න උදේ ඉඳලා තියෙනවා. ඉතින් රංගන ශිල්පියෙකු වීමට සිහිනයක් බලාපොරොත්තුවක් තියෙනවා නම් මේක ඔබට හොඳ අවස්ථාවක්. ඉතින් මේ අවස්ථාව මග හැර ගන්නට එපා. අප්‍රේල් 6 වෙනිදා අපේ ගම පරිසරයට එන්න. මයිම් විත් මයිමා 2025.